සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමු අපි පටන් ගමු ඩිජිටල් ආර්ට්ස් ටියුටෝරියල් සීරීස් එකේ දෙවැනි ටියුටෝරියල් එක. මම බුද්ධික. මම අද කතා කරන්නේ ඩිජිටල් ආර්ට්ස් වල සම්බන්ධ පටන් ගන්න ඕන අවශ්‍ය කරන උපකරණ. ඒ කියන්නේ ඇත්තටම මම පටන් ගත්ත විදිහ මම කියන්නේ ඉස්සලා මෙන්න මේකට කියන ස්ටයිලිෂ් පෙන් එක කියලා. ඉතින් මේක හරහා අපිට චිත්‍ර හදන්න පුළුවන්. ඊට අමතරව ඉතින් එහාට ගියපම මෙන්න මේ ඩිජිටල් ටැබ්ලට්ස් කියන જાතිය ගන්න පුළුවන්. මම මතකයි පළවෙනි ටියුටෝරියල් එක බලන්න ඕන මතකයි. මේ ඩිජිටල් ටැබ්ලට්ස් කියන කිව්වා. ඒත් එක මේ ටැබ්ලට්ස් වලට මේ පෙන් එකක් එතකොට මේ පෙන් එකකින් තමයි විශේෂයෙන්ම මේ විදිහට හදගන්නකොට මේකේ ප්‍රෙෂර් සෙන්සිටිවිටි තියෙනවා. මේ විදිහට මේකෙන් හදගන්න පුළුවන්. අපි බලමු මේ නැත්නම් ඩිජිටල් ටැබ්ලට් එකකින් සහ ස්ටයිලිෂ් පෙන් එකකින් හදගන්නේ කොහොමද? කොයි වගේ එක්ස්පීරියන්ස් එකක්ද තියෙන්නේ? හරි, අපි ඉස්සලාම යන් ස්ටයිලිෂ් පෙන් එක කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න. ස්ටයිලිෂ් පෙන් එකත් එක්ක වැඩ කරන්න ඉතාම සරලයි. එයාගේ පෙන් එකක් ඕන වෙන ස්ටයිලිෂ් පෙන් එකක් වැඩි ගණක් වෙන්නේ ඩොලර් 1-2කට උනත් ගන්න පුළුවන්. හරි, ඊට අමතරව දැන් මේකට මේ ස්ටයිලිෂ් පෙන් එක තිබ්බට බෑ ස්මාර්ට් ෆෝන් එක සහ ඒකට අවශ්‍ය කරන මොබයිල් ඇප්ලිකේෂන් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මොබයිල් ඇප්ලිකේෂන් කිහිපයක්ම පාවිච්චි කරලා එක එකට වෙනස් වෙනවා. ඉතින් මේ මොබයිල් ඇප්ලිකේෂන් එක මේකට කියන්නේ Sony Sketch කියලා. මේ මොබයිල් ඇප්ලිකේෂන් එක කරා මේ අපිට ඇඳ ගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන ඩිජිටල් නිර්මාණ. ඉතින් මම කලින් කිව්වා වගේ මේ මොබයිල් ඇප්ලිකේෂන් ෆ්‍රී මොබයිල් ඇප්ලිකේෂන්ස් ඕන තරම් තියෙනවා Play Store එකේ. මට සෙට් වුණ ඇප්ලිකේෂන් එක තමයි මේක Sony Sketch කියන එක. මේක සරලයි. මේ විදිහට අපිට බ්‍රෂස් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ පාර්ට් වල තෝරගන්න පුළුවන්. පැන්සලක් නම් පැන්සලක් ඒත් එක්කම මේ පැන්සලේ ඔපැසිටි කියන්නේ පෙනෙන නොපෙනෙන ස්වභාවය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒකේ සයිස් එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට සෙන්සිටිවිටි ටික හදලා හරියට ඔය විදිහට හැඳ ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ විශේෂ පාසුමක් වෙන්නේ හැම මොබයිල් ඇප්ලිකේෂන් එකකම වගේ තියෙනවා. ඩිජිටල් ආර්ට් වලින් හැම මොබයිල් ඇප්ලිකේෂන් එකකම තියෙන මේ වගේ ලේයර්ස් අපිට ගන්න පුළුවන්. ලේ එකක් කියන්නේ අපිට මේ අලුත් ලේ එකක් දාපුවම ඒක අඳින්න පුළුවන්. ඒත් එක්කම ඒ ලේයර්ස් අපිට වෙන වෙනම තියෙනවා. ඒක වෙන වෙනම අපිට ඒටමෙන්ට් කරගන්න පුළුවන්, පොඩි කරගන්න පුළුවන්. ඉතින් මේ මොන හරි මිනිස් රූපයක් හරි ඒ දේවල් අතිද්දි සමහර වෙලාවට ගොඩක් වෙලාවට මේ ලේයර්ස් විදිහට තමයි අඳින්නේ. ඔළුව එක ලේ එකක් නැදිනවා, ඒක එක ලේ එකක් නැදිනවා, අත් එක ලේ එකක් නැදිනවා. එතකොට ඒ ටික අපිට අවශ්‍ය වෙන වෙලාවට ඒටමෙන්ට් කරගන්න, වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට ලේස් ඇඳ ගන්න ලේස් භාවිත කරන්න පුළුවන්. ඒත් එක මේ ලේස් කියනවා ඩුප්ලිකේට් කරන්න මෙන්න මේ වගේ අවස්ථා තියෙනවා. ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ ඇප් එක පාවිච්චි කරලා බලන්න. ඔන්න ඔය විදිහට තමයි ස්ටයිලිෂ් පෙන් එකක් පාවිච්චි කරන්න ඇත්තනවා. ඉතින් මම මේ ස්ටයිලිෂ් වලින් හදපු ආර්ට්ස් කිහිපයක්ම පෙන්වන්න. ඒත් එක්කම හොඳම දේ තමයි දැන් මට ඩිජිටල් ටැබ්ලට් එකක් තිබ්බත් ඒත් මම මේ ස්ටයිලිෂ් පෙන් එක යූස් කරනවා. මොකද මේකේ අපිට මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. මේ දැන්ට මගේ ළඟ තියෙන ඩිජිටල් ටැබ්ලට් එකේ ස්ක්‍රීන් එකක් නැහැ. ස්ක්‍රීන් එක තියෙන මොනිටර් එකේ. මොනිටර් එක දිහා බලාගෙන තමයි අර අඳින්න ඕනේ. එතකොට පොඩි අවුලක් තියෙන එක ප්‍රශ්නයක් නෑ.
මේක ඊට වඩා ඕන තැනක අරන් යන්න පුළුවන් ඉක්මනට ටක් කාලා කම්පියුටර් වගේ ඔන් කරගෙන ඉන්න ඕනේ ටක් කාලා මේක ඔන් කර ඇඳගත්තා. ඒ නිසාම මේ ස්ටයිලිෂ් පෙන් එක මම තාම පාවිච්චි කරනවා මගේ වැඩවලට. මේ ස්ටයිලිෂ් පෙන් එක කරා ඇඳ පාර්ට්ස් කීපයක් දැන් අපි බලන්න යනවා. මේ තියෙන ඩිජිටල් ටැබ්ලට් එක. ඉතින් මේකේ ප්‍රධාන කොටස් දෙකයි. මේ ග්‍රැෆික් ටැබ්ලට් එක සහ මේ පෙන් එක. ඉතින් මේ පෙන් එක ඔයගලන්ට පේන හැටියට බටන්ස් තියෙනවා. බටන්ස් දෙකක් තියෙනවා. ඒත් එක්කම මෙන්න මෙතන ක්ලිප් එකක් තියෙනවා. මේකේ වෙනස් වෙනවා. ඒකේ මේ විදිහට full තුඩු ඔයගලන්ට දැක ගන්න පුළුවන්. ඒ වෙයි ඉච්චර තියෙන්නේ මෙන්න මේක ගෙවුනාම සමහර විට ගෙවෙන්නේ නැහැ. තාම ගෙවුන්නේ නැහැ. ඒත් ගෙවුනොත් එහෙනම් මේක හැදලා අරගෙන අලුත් එකක් දාගන්න පුළුවන්. හරි. දැන් අපි ඇඳලා බලමු. ඔයගලන්ට පේන්නේ මේ ස්ක්‍රීන් එකේ ඇඳපුවම දැන් මම මේ තද කරොත් මේ තද නැඳෙනවා. ඉතින් මේ පැත්තෙන් ඔයගලන්ට පේන්නේ ප්‍රෙෂර් එක. එන ඉතින් ඔයගලන්ට මේ ලස්සන වැඩක් තමයි මේකේ ගාවන්න ඕනේ නැහැ. මේ ටිකක් සාමාන්‍ය නොගාව උඩින් අරන් යද්දි මවුස් පොයින්ට් එක යනවා. ඉතින් මේක වෙන්නේ මේක ඇතුලේ පොඩි චුම්බක දඟරයක් තියෙනවා. ඒ දඟරේ සහ මේ පෑඩ් එක අතර චුම්බක ශේෂයක් ඇති වෙලා එයා ඩිටෙක්ට් කරගන්නවා මෙතන තමයි මේ පෑන් තුඩ තියෙන්නේ කියලා. ඒක තමයි මේක අපිට අරන් යන්නේ. ඉතින් අපිට සාමාන්‍යයෙන් අපි අඳින විදිහටම මේකෙන් ඒ එක්ස්පීරියන්ස් එක හම්බ වෙනවා. ඉතින් ඔයගලන්ට පේන හැටි අරට වඩා පොඩ්ඩක් ස්මූත් සහ මේකේ අර ලස්සනට අපිට මේ උඩ තද කරද්දි තදිනුත් ලා කරද්දි ලා විදිහට ඒ කියන්නේ මේකේ ප්‍රෙෂර් එක මේකේ පීඩනය කරගෙන අපිට දෙන්න කියලා තියෙනවා. ඉතින් ඕක තමයි ඩිජිටල් ආර්ට්ස් සම්බන්ධ මේ උපකරණ වල සාරාංශය. ඊට අමතරව මේ ඩිජිටල් ටැබ්ලට් එක ඔයගලන්ට පේන ඔයගලන්ට සමහරවිට නැති මේ ස්ක්‍රීන් එක බලාගෙන කොහොමද මෙතන අඳින්නේ කියලා. ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ටිකක් කල්යද්දී ඒක හුරු වෙනවා. ඒත් එක්කම මේ 10 15 ඉඳලා ගන්න පුළුවන් ඩිජිටල් ටැබ්ලට් බොඩි සයිස් එකේ ඉඳලා තියෙනවා. එක ගණන් වලට තාම අඩු ගණන් වල ඉඳලා ඔයගලන්ට ගන්න පුළුවන්. ඒත් එක්කම අපි බලමු මේ මෙතනින් එහාට ගිහම ටැබ්ලට් එකක් තියෙනවා. මේ ස්ක්‍රීන් එක මේ විදිහට මෙතන ස්ක්‍රීන් එක ලෝඩ් වෙනවා. මම කලින් ටියුටෝරියල් එකේ කිව්වා. එතකොට මේ විදිහට අපිට මෙහෙම ඇඳ ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ ටැබ්ලට් නම් ටිකක් සාමාන්‍ය ලොකු ගාණක් වෙනවා. ඊට අමතරව මේකේ මේ කීස් කියලා තියෙනවා. ඉතින් මේකෙන් අපිට බ්‍රෂ් මේවා අපිට ප්‍රෝග්‍රෑම් කරන්න. ඒ කියන්නේ මොන හරි software එකක් පාවිච්චි කරද්දී බ්‍රෂ් එක අපිට ගලවන්න නම් ඒකයි ෂෝට්කට් කීස්. පින්තූරේ ළඟ කරගන්න, ඈඩ් කරගන්න ඒත් එක්කම එක ෂෝට්කට් කීස් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්ක මේ බටන්ස් වලින් ෂෝට්කට් කීස් භාවිත කරන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ ටියුටෝරියල් එකෙන් බලමු මේකේ මේ වලින් ඇත්තටම ආර්ට්ස් හඳගන්නේ කොහොමද? ආර්ට්ස් සාමාන්‍ය ආර්ට්ස් නෙවෙයි සාමාන්‍යයෙන් හොඳ වටිනාකමක් තියෙන ආර්ට් එකක් අඳ ගන්නකොට ඒවල අයිඩියාස් අපි කොහොමද හිතන්නේ? ඒ වගේ දේවල් බලමු ඊළඟ ටියුටෝරියල් එකේ. ඉතින් ගිහිල්ලා එනකම් ඔයගලන්ට සුබ දවසක්. අපි ඊළඟ ඉරිදාට හම්බෙමු තවත් අලුත් ටියුටෝරියල් එකකින්. ඔයගලන්ට සුබ දවසක්.